හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් මොන අද වීඩියෝ එක අරන් ආවා. මේ වීඩියෝ එක අරන් ආවේ මගේ Binance free signal group එක සම්බන්ධව ඕගොල්ලන්ට මීට කලිනුත් මම වීඩියෝස් අරන් ආවලා තියෙනවා මගේ Binance free signal group එක සම්බන්ධව. ඉතින් ඕගොල්ලන්ට Binance trading කරන ඕගොල්ලන්ට ඕනි තරම් signal group තියෙනවා VIP signal group සල්ලි ගෙවලා මාසෙකට USDT 20 30 එහෙම නැත්නම් USDT 200 ගන්න group තියෙනවා. ඉතින් ඒ වගේ group වලට අහු වෙලා සල්ලි නාස්ති කරගෙන විනාශ කරගෙන අන්තිමේදී group එකට join වෙන්න දීපු සල්ලිත් නැතුව ඕගොල්ලෝ අර trade දාපුවත් loss වෙලා අතේ තිබ්බ සල්ලිත් loss කරගෙන අර කට්ටියට දීපු සල්ලිත් නැහැ. ඒ කට්ටියකින් ලැබිච්ච ප්‍රයෝජනකුත් නැතුව ඒ වගේ අන්ත අසරණ වෙලා ඕන තරම් කට්ටිය ඉන්නවා මේ signal group හින්දා. අන්න ඒකයි මීට කලිනුත් මම signal group කියන එක recommend කරේ නැත්තේ. නමුත් මේ signal group කියන මාෆියාව මම ටික කාලයක් බලන් හිටියා. හොඳ signal group තියෙනවා. trade කරන්න අවශ්‍ය leverage එක පවා ලබා දෙන හොඳට guide කරන signal group තියෙනවා. නමුත් ඒවා ඊටමත් අඩු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ වගේ group එකක් හොයාගන්නත් ඇත්තටම හුඟක් කට්ටියට අපහසුයි. ඉතින් ඕවා ගොඩක්ම සිද්ධ වෙන්නේ ඔය එක එක YouTube channel වල තියෙන group අර මේ ඕවස්සේ ගොඩක් හොරු ඉන්නවා. මේ හොරු තමයි ඕගලන්ට inbox message දාලා මෙහෙම signal group තියෙනවා මෙහෙම නැත්නම් account manage කරනවා ඔය වගේ දේවල් කියලා ඉවරලා ඕගලන්ව අන්දලා ඉවරලා ඒ වගේ තැන් වලට අරන් ගිහලා ඕගලන්ගේ සල්ලි ටික හූරලා කන්නේ. ඉතින් ඒ හින්දා ඒ වගේ දේවල් වලට අහු වෙන්න එපා. ඕගලන්ට free සම්පූර්ණයෙන්ම totally free ඕගලන්ට signal ලබා දෙනවා Binance එකට. ඉතින් මේකෙදි ඊයේ දවසේදී දීපු signal ටිකක් මෙන්න තියෙනවා ඕගලන්ට බලා ගන්න පුළුවන් link USDT signal එක. ඊට පස්සේ AAVE signal එක මේක මීට කලින් දීපු signal එක සහ ඊයේ දීපු entry දෙකක්ම run වෙනවා. එතකොට CVX signal එකක් දීලා තියෙනවා. ඊට පස්සේ RUN USDT signal එකක් දීලා තියෙනවා. ඊට පස්සේ BTC USDT signal එකක් දුන්නා. මේක සාමාන්‍යයෙන් 150ක් විතර profit වෙලා ඊට පස්සේ stop loss hit වුණා. එතකොට big time USDT signal එක දුන්නා. ඒක stop loss hit වුණා. ඒකෙත් ඊට පස්සේ entry එකක් දීලා තියෙනවා. ඊට පස්සේ SRX USDT entry දීලා තිබ්බේ මෙතනින් මම මෙතන drawing එක කරද්දී පොඩ්ඩක් මෙහයින් මම මේ ඇඳලා තින්නේ. නමුත් entry දීලා තියෙන්නේ මෙතනින් එයා දාලා තනින් entry market එක වැඩ කරලා තියෙනවා. ඉතින් එතකොට දැන් මේ වෙනකොට BTC signal එකකුත් දීලා තියෙනවා. ඒ signal එකත් මේ වෙනකොට ලොකු profit එකක් කරන්න වෙනවා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් අපේ Binance free signal group එකට සම්පූර්ණයෙන්ම නොමිලේ 1.5ක්වත් ඕගොල්ලන්ට වියදම් එන්නේ. ඕගොල්ලන්ට තියෙන්නේ trade කරන්න පුළුවන් ඉදී account balance එකක් ඔයාලගේ Binance account එකට දාගෙන ඊට පස්සේ මගේ මේ group එකේ signal channel එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒකෙන් මේ signal channel එකට join වෙන්න. join වුණාට පස්සේ Telegram හරහා join වෙන්න. join වුණාට පස්සේ ඕගොල්ලන්ට signal ලබා දෙන්න පුළුවන්. ලබා ගන්න පුළුවන්. ඒකතකොට මේකෙදී හොඳට මතක තියාගන්න මගේ Binance signal group එකේ ඔයගොල්ලෝ දෙන signal වලට trade කර ගන්නවා නම් ඒ අදාළ rules ටිකක් තියෙනවා ඔයගොල්ලන්ට trade කරන්න. rules ටිකක් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් trade කරද්දී ගොඩක් අය කරන දෙයක් තමයි අපි දැන් මෙතනින් entry දුන්නොත් TP 4ක් එහෙම නැත්නම් TP 5ක් දුන්නොත් එහෙම ගොඩක් අය මේ TP 4 5ම hit වෙනකම් බලන ඉන්නවා. ඉතින් පොඩි account balance එකක් තියාගෙන ඒ වගේ risk එකක් ගන්න එපා. සාමාන්‍යයෙන් අපි account එකකට හිතන්න දැන් මෙතනින් දුන්නා මෙන්න මේ විදිහට කියලා. දැන් ඔන්න BTC එකට මම මේ වගේ මම මේකෙන් දල වශයෙන් මේ නිකන් මේ මාක් කරගන්නේ. හරිද? නොම අපි දෙනවා. මෙන්න මේම TP 4ක් දෙනවා. 43507 42848 ඔය වගේ TP 4ක් දෙනවා. එතකොට දැන් මේකේ පළවෙනි TP එක මම මේක මෙතන ගන්නම්. ඔන්න දැන් පළවෙනි TP එක hit වුණා කියලා හිතන්නකෝ. හරිද? ඊට පස්සේ ඕගොල්ලෝ මේ වගේ මාකට් එක උඩට යද්දී ඕගොල්ලෝ සමහර විට බය වෙලා මේක අප් වෙනවා කියලා මේ හරින් ක්ලෝස් කරනවා ට්‍රේඩ් එක. එහෙම කරන්න එපා. හරිද? ඕගොල්ලන්ට පුළුවන් මෙතෙන්දී 150ක් එක්ක ට්‍රේඩ් එකෙන් ක්ලෝස් කරගන්න. එහෙම නැත්නම් 175ක් ක්ලෝස් කරගන්න. ඒකලා ඉතුරු ටික ඕගොල්ලන්ට රන් වෙන්න දෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඕගොල්ලන්ට ඒක රන් වෙන්න දෙද්දී ඕගොල්ලන්ට මේක බ්‍රේක් ඉවන් කරන්න පුළුවන්. ඒ කියන්නේ ස්ටොප් ලොස් එක එන්ට්‍රි එකට ටයිප් කරන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අපේ එන්ට්‍රි පොයින්ට් එක 44284 ඒක stop loss කියන තැන type කරලා break even කරන්න පුළුවන්. එතකොට market එක මෙතනට ගියාට ඕගොල්ලන්ගේ අර චූටි trading free එකක් කැපෙනවා. ඒක විතරයි කැපෙන්නේ. මේ entry අතන තියෙන හින්දා market එක එතන ආපුවම loss වෙන්නේ නැහැ. කිසිම loss එකක් නැතුව trade එක එතනින් අයින් වෙනවා. හරිද? ඒ වගේ සාමාන්‍ය මොලේ කල්පනා කරලා trade කරන්න ඕගොල්ලන්ට හැකියාවක් තියෙන්න ඕනේ මේ signal group වල trade කරද්දී. ඉතින් අපි rules ටිකක් දීලා තියෙනවා. ඒ rules ටික
ඕගලන්ට මම ඉස්සරහා වීඩියෝ එකකින් මම වෙනමම අරන් එන්නම් ඒ ට්‍රේඩ් කරන රූල්ස් ටික සම්බන්ධව ගෲප් එක ඇතුළේ ඉන්න කට්ටිය සාමාන්‍යයෙන් දැනුවත් කරලා තියෙන්නේ. එතකොට ඊළඟ දේ තමයි සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකක් 100%ක්. හරිද? අපි හිතන්න අපි දෙන දැන් මේ බිට්කොයින් සිග්නල් එක මේක 100% සම්පූර්ණ ප්‍රොෆිට් වුණා කියලා. සම්පූර්ණ නෙවෙයි. 100% ප්‍රොෆිට් වුණා කියලා. 100%ක් කියන දැන් මෙතන ඉඳන් මෙතනට දීලා තියෙන එක නෙවෙයි. හරිද? දැන් මෙතනින් එන්ට්‍රිය දීලා මෙතනට ගියාම නේ 100%ක් වෙනවා කියලා හිතන්න කට්ටිය. එහෙම 100%ක් නෙවෙයි මම කියන්නේ. දීපු ට්‍රේඩ් එක 100% ප්‍රොෆිට් නා. හරිද? ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ප්‍රොෆිට් එක 100%යි නම් ඕගොල්ලන්ට පුළුවන් ඒ ට්‍රේඩ් එකෙන් 175ක් ක්ලෝස් කරන්න. ක්ලෝස් කරලා ඊටු ටික රන් වෙන්න දෙන්න. එතකොට ඕගොල්ලන්ට ලාභිකුත් ඇවිල්ලා ට්‍රේඩ් එකට දාපු ගාණත් ඇවිල්ලා අර විදිහට රන් වෙන්න දෙන්න බ්‍රේක් ඉවන් කරලා. හරිද? එහෙම නැත්නම් සාමාන්‍යයෙන් එකපාරටම ඕගොල්ලෝ දන්නවා අපි ඊයේ සිග්නල් එකක් ඔයගෙ දුන්නා. ඒ සිග්නල් එක මට මතක නැහැ. දීලා සාමාන්‍යයෙන් පැයක් විතර යද්දි 100 200ක වගේ ලොකු ප්‍රොෆිට් එකකට ගියා. හරිද? ඒ වගේම ඒක ආයෙ අනිත් පැත්තට ලාවා. ඉතින් ගොඩක් කට්ටිය බයලා ඒක ක්ලෝස් කරලා තිබුණා. නමුත් ඒක OTP හිට් වෙලා තියෙනවා මේ වෙනකොට. එතකොට ඒ වගේ බය නැතුව ට්‍රේඩ් කරන්න මේ ඒකින් රිස්ක් මැනේජ්මන්ට් එක හදාගන්න ඕනේ ඕගොල්ලෝ. අපි කියලා දෙනවා මේ විදිහට කරන්න කියලා. ඕගොල්ලෝ ඒක කරන්නේ නැත්නම් ඒක ඇත්තටම අපිට අදාළ වෙන්නේ නැහැ. මොකද අපි සිග්නල් උත් දීලා ඇනලයිස් කරලා ඔක්කොම කරලා මහන්සිලා සිග්නල් ටිකක් දීලා 7-5ක්වත් ගන්නෙත් නැතුව ඕගොල්ලන්ට මේක රිස්ක් එක මැනේජ් කරගන්න විදිහත් ඕගොල්ලන්ට කියලා දීලා හැමදේම කරලා ඒ කරලත් ඕගොල්ලන්ට ප්‍රොෆිට් කරගන්න බලු ලොස් වෙනවා නම් ඒක ඇත්තටම අපිට අදාළ දෙයක් නෙවෙයි. ඒක ඕගොල්ලන්ගේ වැරද්දක්. ඒකින්ද මේ වැරදි ටික හදාගන්න අපි දෙන රූල්ස් වලට ට්‍රේඩ් කරන්න ලොකු මාජින් දාන්න එපා, ලොකු ලෙවරේජ් දාන්න එපා. හරිද? සාමාන්‍යයෙන් මම දෙන ට්‍රේඩ් එකකට ලෙවරේජ් එක 10x එහෙම නැත්නම් 10x 15x ඔය වගේ දෙන්න. ඊට වඩා වැඩි ගණන් දෙන්න එපා. 20 වගේ දෙනවා නම් හොඳ account balance එකක් තියෙනවා නම් විතරක් 20x වගේ දෙන්න. නැතුව දෙන්න එපා. හරිද? මේ ඕගොල්ලෝ කීයක් හරි හොයාගන්න අවශ්‍ය ඉඳ තමයි මේ දේවල් ටික මේ නොමිලේ කියලා දෙන්නේ මේ. වීඩියෝ දාලා ඕගොල්ලන්ට ගෲප් හදාලා මේ උගන්වන්නේ සිග්නල් දෙන්නේ මේ ඕගොල්ලන්ට කීයක් හරි හොයාගන්න. ඒ කියන්නේ අපි සල්ලි හොයනවා. අපි දන්නවා සල්ලි ප්‍රශ්නයක් තියෙනවා ලංකාවේ මිනිසුන්ට. ඒ වගේම ලංකාවේ තරුණ තරුණියන්ට ඒ කට්ටියට මේ කීයක් හරි හොයාගන්න වැඩපිළිවෙලක් අපි මේ කරන්නේ නොමිලේ. හරිද? ඒ හින්දා ඒක ඒ විදිහට කරගන්න ඕගොල්ලෝ දැනගන්න ඕනේ. මේ ළඟට ඇවිල්ලා ඇඟිල්ලෙන් එල්ලලා මෙහෙම කරපන් කියලා කියන්න විදියක් නැහැ අපිට. ඒ හින්දා තමයි මේ ගෲප් හදාගෙන මේ විදිහට කරන්නේ. ඉතින් එතකොට ඕගොල්ලන්ට ඒකේ ප්‍රයෝජනයක් ගන්න බැරි නම් ඇත්තටම මට දුකයි ඕගොල්ලන්ට ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි නම්. හරිද? මෙච්චර ලස්සනට ඕගොල්ලන්ට සිග්නල් ටික දීලා ඒ දෙන සිග්නල් ටිකෙන් ඕගොල්ලන්ට ලොකු ප්‍රොෆිට් එකක් කරගෙන ලොකු ගාණක් ඕනේ නැහැ. මාසෙකට USDT 100ක් දාලා අඩුමතරම USDT 150ක් තව හොයාගත්තා නම් ඕගොල්ලන්ට මාසෙකට බලන්න කොච්චර ගාණක්ද කියලා. රුපියල් 50000ක් 60000ක් අතර ගාණක්. ඉතින් ඒ වගේ ගාණක් ඕගොල්ලන්ට ෆ්‍රී හොයාගන්න පුළුවන් අවස්ථාවක් අපි දීලා තියෙනවා. ඕගොල්ලන්ට තියෙන්නේ මගේ මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මගේ Binance free signal group එකට join වෙන්න. කිසිම VIP signal group එකක් මගේ ළඟ නැහැ. හරිද? කිසිම VIP signal group එකක් මගේ ළඟ නැහැ. totally free තියෙන්නේ. එතකොට forex එක තියෙන්නේත් ඒ කියන්නේ forex trading signal group එක තියෙන්නේත් XM account එකක් හදන අයට විතරයි ඒක මම දෙන්නේ. ඒ කියන්නේ XM ආයතනෙන් මට යම්කිසි ප්‍රතිලාභයක් ලැබෙන නිසා තමයි මම ඒක ඒ විදිහට කරන්නේ. නමුත් ඒ account හදන අයකින් 7-5ක්වත් මට හම්බෙන්නේ නැහැ. ආයතනෙන් තමයි මට සම්පූර්ණ ගෙවීම් සිදු කරන්නේ. ඉතින් ඒ හින්දා Binance ආයතනෙන් නම් මට කිසිම ප්‍රතිලාභයක් නැහැ. ඇත්තටම මේක ඕගොල්ලන් වෙනුවෙන් සම්පූර්ණයෙන්ම totally free තමයි මම මේක කරන්නේ. ඒ හින්දා එකතු වෙන්න signal group එකත් එක්ක join වෙලා ප්‍රොෆිට් කරන්න මොලේ පාවිච්චි කරලා ඕගොල්ලෝ ට්‍රේඩ් කරන්න. අපි දෙන නීති රීති රූල්ස් වලට අදාළව අපි දෙන සිග්නල් ටිකට ලස්සනට ට්‍රේඩ් කරගන්න. ඒ කියන්නේ පිස්සෙක් වගේ හිතු මතේ ලොකු ලෙවරේජ් දදා ඒ වගේ ට්‍රේඩ් කරන්න යන්න එපා. එහෙම ට්‍රේඩ් කරලා account එක වොෂ් කරගන්න එපා. ඕගොල්ලෝ අමාරුවෙන් හොයන සල්ලි ඕගොල්ලෝ මැනේජ් කරගන්න. ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මේක ට්‍රේඩින් කියන්නේ දවසින් දෙකකින් කෝටිපතිය වෙන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක ලොකු ගේම් එකක්. මේ ගේම් එක ඇතුලේ හොරු ඉන්නවා. වංචාකාරයෝ ඕගොල්ලන්ගේ සල්ලි ටිකට හැගන්න බලාගෙන කට්ටිය ඉන්නවා. account manage කරනවා කියලා එනවා. ඊට පස්සේ signal VIP signal දෙනවා කියලා එනවා. ඔය වගේ එක විදිහට එනවා. හරිද? ඉතින් ඒ වගේ හොරුන්ට අහු වෙන්නේ නැතුව group එක ඇතුලේ Tamanට අදාළ දේ ආවනම් ඒ දේ විතරක් කරගෙන ඔය inbox එන ඩොලර් කාක්කෝ ඉන්නවා. උන්ට අහු වෙන්නේ නැතුව ඕගොල්ලන්ට
මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මගේ group එකේ ඔය වෙන links දාන්න එහෙම නැත්නම් ඩොලර් විකුණන්නට account manage කරන්න නම් මනම් ඕවා මොනවත් කරන්න බෑ. මගේ group ඇතුලේ ඒවා කරන්න දෙන්නෙත් නෑ. ඒ වගේ දැම්මොත් ඒ වෙලෙම බෑන් කරනවා. ඒ කවුරු වුණත් ඒක නා මට අදාළ වෙන්නේ නෑ. ඉතින් ආරක්ෂා වෙන්න පුළුවන් ඕගොල්ලන්ගේ account ටික ආරක්ෂා කරගෙන ඕගොල්ලන්ගේ සල්ලි ටික ආරක්ෂා කරගෙන ලස්සනට ප්‍රොෆිට් කරලා මේකෙන් ලාභයක් ලබලා හොඳ ජීවිතයක් ගත කරන්න ඕගොල්ලන්ට ලොකු අවස්ථාවක් තියෙන මේ අපි දෙන ෆ්‍රී සිග්නල් එකෙන් ඕගොල්ලන්ගේ ජීවිතේම ගොඩ දාගන්න පුළුවන් වෙන දෙයක් වෙන්න පුළුවන් මේක. ඒ වගේම තමයි මගේ මේ YouTube channel එකේ binary සම්බන්ධව Binance සම්බන්ධව forex trading සම්බන්ධව videos 400කට අධික සංඛ්‍යාවක් තියෙනවා. ඒ videos වලින් ඕගොල්ලන්ට ගන්න දේවල් ඕනේ තරම් තියෙනවා. මේ සම්පූර්ණයෙන්ම free ඕගොල්ලන්ට මේ දාලා තියෙන්නේ. ඕගොල්ලන්ගේ data ටිකක් විතරයි කැපෙන්නේ. YouTube package ඕනේ තරම් තියෙනවා. හැම network එකකම එකක් දාන මේ videos ටික බලන්න අදාළ තමන්ට අවශ්‍ය videos බලන්න තමන්ට අවශ්‍ය videos strategy ටික වෙන් කරගන්න තමන්ට ඊට පස්සේ ගැලපෙන strategy එකක් හදාන්න trade කරන්න. ඉතින් ඕක ඔක්කොම සම්පූර්ණයෙන්ම free ඕගොල්ලන්ට හම්බෙන්නේ. ඉතින් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මොලේ කල්පනා කරලා trade කරන්න සල්ලි හොයන්න සියලු දෙනාටම සුබ පතනවා. තව වීඩියෝ එකකින් හම්බෙමු.